හායි සාදරෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට. මාව subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. bell icon එක click කරන්න. එතකොට මම වීඩියෝ එකක් දාපු සැනින් ඔයාලට බලන්න පුළුවන්. මේ සතියන්තයේ රසම රස කෑමක් අරන් ආවා. මුලින්ම බිත්තර කහ මද 3කට සීනි ග්‍රෑම් 28ක්, ලුණු ස්වල්පයක්, වැනිලා තේ හැඳි භාගයක් එකතු කරගෙන සීනි දිය වෙන තෙක් හොඳින් බීට් කරන්න. හොඳින් බීට් වුණයින් පස්සේ වතුර තේ හැන්දක් ටික ටික එකතු කර බීට් කරන්න. සාදාගත් බැටර් එක පැත්තකින් තියාගෙන බිත්තර සුදු මද වලට සීනි ග්‍රෑම් 55ක් ටික ටික දමා හොඳින් බීට් කරන්න. මෙන්න මේ වගේ හැලෙන්නේ නැති ගානට එනකම් බීට් කරන්න. මුලින් සාදාගත් බැටර් එකට බිත්තර සුදු මද මිශ්‍රණයෙන් ටිකක් එකතු කරන්න. කේක් පිටි හෝ පාම් පිටි ග්‍රෑම් 62ක් එකතු කරගන්න. එයටම බේකින් පවුඩර් තේ හැඳි භාගයක් එකතු කර හොඳින් කලවම් කරන්න. එම මිශ්‍රණයෙන් ටිකක් ගෙන දිය කරගත් බටර් ග්‍රෑම් 32කට මිශ්‍ර කරන්න. ඉන්පසු නැවත සාදාගත් බැටර් එකට එකතු කරගෙන හොඳින් මිශ්‍ර කරගෙන බිත්තර සුදු මද මිශ්‍රණයත් එකතු කරගෙන හොඳින් කලවම් කරන්න. අවශ්‍ය නම් කලරින් බිඳු කිහිපයක් දමා මිශ්‍ර කරගන්න. oven එක අංශක 180ට දමා විනාඩි 10ක් ප්‍රීහීට් කරගෙන බැටර් එක ට්‍රේ එකට දමාගෙන විනාඩි 20ක් බේක් කරගන්න. බේක් කරගත් පසු ටිකක් නිවෙන්නට තියන්න. දැන් අපි පිළින් එක හදාගන්න යන්නේ. විපින් පවුඩර් ග්‍රෑම් 100කට කිරි මිලිලීටර් 100ක් දමා හොඳින් බීට් කරන්න.
sugar syrup එක හදාගන්න. උණු වතුර මේස හැඳි 3කට සීනි තේ හැඳි 2ක් තමා හොඳින් දිය කරගන්න. හදාගත් sugar syrup ටික කේක් එකට හොඳින් දාගන්න. filling එක දමා roll කරගන්න. පුතාගත් කේක් රෝල් එක පැය 2ක් ශීතකරණයේ තබන්න. කෑලි කපා කැමති ආකාරයකට පිළිගන්වන්න. ඔයාලත් හදලා බලන්න. රස කොහොමද කියලා කමෙන්ට් කරන්නකෝ. ආයෙත් මේ වගේ රසම රස රෙසිපි එකක් අරන් ඊළඟ සතියන්තේත් හමු වෙමු. මගේ කලින් වීඩියෝස් බැලුවේ නැත්නම් ඒවත් බලන්න. මම සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරන්න.